හරි අපි ආරාධනා කරේ අධ්‍යක්ෂිකා ලිබර්ටි ලංකා ජාත්‍යන්තර මොන්ටසෝරි පෙරපාසල් පුහුණු ආයතනයේ ආරෝෂා භක්ති සිල්වා මහත්මියට ආයුබෝවන් ආයුබෝවන් දැන් සාමාන්‍යයෙන් අපි දන්න කාරණයක් තමයි මේ දරුවෙක් අධ්‍යාපනය ලබා ගන්න ආරම්භය ගන්නේ ගොඩාක් වෙලාවට මේ මොන්ටසෝරි හිගේ එහෙම නැත්නම් පෙරපාසලකින් හැබැයි දැන් මම කැමති ඔබ හඳුන්වා දීමේදී ඔබ හැඳින්වීමේ තියෙන මේ එක් තැනකින් මේ කතාව පටන් ගන්න අපි ඔබ හඳුන්වන්නේ ඔබේ ආයතනය පිළිබඳ හඳුන්වන්නේ මොන්ටසෝරි පෙරපාසල් කියලා අපි හිතන් ඉන්නේ සහ අපි හැමෝම බොහෝ දෙනා දන්නේ මේ වචන දෙකක්ම එකක් විදිහට අපි දැන් දරුවෙහොත් දරුවා මොනවාද දැන් දරුවා කොහොමද මොන්ටසෝරි අනන්ත පෙරපාසලන මේ දෙකම එකයි කියලා. හැබැයි මෙතන වචන දෙකක් සඳහන් වෙනකොට අනිවාර්යෙන් අපිට තේරෙන දෙයක් තමයි මේ දෙකේ තේරුම් දෙකක් තියෙන්න ඕන කියන කාරණය. මං හරිද? ඔව් අරුණි බොහොම ස්තුතියි. මොකද මේ මාතෘකාව සියත රුපහිනිය යකතේ මේක කරන එක ගැන මොකද මේක මගේ හීනයක්. මොකද මම හරිම කැමති මේ මොන්ටිසෝරි සහ පෙරපාසල් කියන අධ්‍යාපන ක්‍රමවේදයන් දෙක මේ අපේ ශ්‍රී ලාංකික ගුරුවරියන්ට හඳුන්වා දෙන්නනේ මේ ඒගොල්ලන්ට තව ටිකක් ඒ දැනුම වැඩි කරලා දෙන්න. ඇත්තටම ගොඩක් අය මේක ගැන දන්නවා නමුත් ඒක ප්‍රතිපත්තියක් විදියට හෝ යම් කිසි වෙන යම් කාරණයක් නිසා හෝ මේක අමතක කරලා තමයි ඒගොල්ලෝ මේ රදුරු පාසල් පවත්වාගෙන යන්නේ. ඉතින් මං හිතන්නේ අරුණි මේක මොන්ටිසෝරි සහ පෙරපාසල කියන්නේ දෙකක්. ඉතින් ඇත්තම ආචාර්ය මරියා මොන්ටිසෝරි මැතිණිය තමයි 1907 ජනවාරි 6 වෙනි දින ඉතාලියේ රෝමේ නගරේ මේ අධ්‍යාපන ක්‍රමවේදය අපිට හඳුන්වා දුන්නේ. ඇත්තටම ඇයි ශෛල වෛද්‍යවරියක් නමුත් ලෝකේ ලෝක යුද්ධය නිසා දරුවෝ අසරණ වෙච්ච වෙලාවේ මේ තුමිය තමයි දරුවන් කීප දෙනෙක් අරගෙන ගිහිල්ලා මේ මොන්ටිසෝරි අධ්‍යාපන ක්‍රමවේදය තුලින් මේ දරුවන්ව කොහොමද රටට දායාද කරන්නේ කියන එක අම්මා තාත්තා නැති වෙලා යුද්ධ නිසා අංග විකල වෙලා යුද්ධ නිසා කන් ඇහෙන්නේ නැතුව ඒ වගේ ඉන්න දරුවෝ තමයි ඇය විසින් මේ පුහුණුව කරලා ලෝකෙට දායාද කරේ. ඉතින් මං හිතන්නේ මොන්ටිසෝරි අධ්‍යාපනයත් පෙරපාසල් අධ්‍යාපනයත් දෙකක්. ඉතින් අපි ඉදිරියේදී ඒ ගැන ගොඩක් කතා කරමු. හරි. දැන් ඔබටත් අපි දුරකථන මාර්ගයටත් අවස්ථාවක් ලබා දෙමුනේ දර්ශ මහත්මිය. ඔබේ මව්වරුන්ට තියෙන්න පුළුවන් ඔබේ දරුවාගේ පෙරපාසල් අධ්‍යාපනය මොන්ටිසෝරි අධ්‍යාපනය පිළිබඳ දැනගන්නට යමක් දරුවා ගැන දැනගන්නට යමක් අවුරුදු ගණනාවක පළපුරුද්දක් සහ දරුවන් එක්කම කටයුතු කරපු කෙනෙක් සහ ඒ පිළිබඳව මං හිතන්නේ තියෙන්න ඕන දැනුම ඉහළින්ම තියෙන කෙනෙක් තමයි අරුෂා බක්සිල්ව මහත්මිය නිසා යම් කිසි දෙයක් ඔබට දැනගන්න අවශ්‍ය නම් කතා කරන මැදිරි දුරකථන අංකය විවෘත කරනවා අපි ඔබට 0115 මොන්ටසෝරි පෙරපාසලත් කඩවගේ බිහි වෙලා තිනවා. නමුත් දැන් ගොඩක් වෙලාට උත්සාහ කරන්නේ දැන් ළඟම තියෙන මොන්ටසෝරිට පෙරපාසලට දරුවාව යවනවා. මොකද මේක එච්චර දෙයක් නෙමෙයි. කොහොමත් අපි හොඳ ඉස්කෝලේකට එක වසරින් ඉඳන් දානවනේ. ඔහොම හිතලා මේ මොන්ටසෝරි පෙරපාසල අධ්‍යාපනයකට ලොකුවට හිතන්නේ නැහැ. මොකද ඉස්කෝලයක් තෝරගන්න නම් දෙමාපියෝ ලංකාවේ තියෙන හොඳම ඉස්කෝලේට දාන්නනේ හිතන්නේ. හැබැයි මොන්ටසෝරි පෙරපාසල මේ දරුවාගේ ලදරු අධ්‍යාපනය පිළිබඳව එහෙම හිතන්නේ නැහැ. අපි එතනින් කතාව පටන් ගමු. ඇත්තට මෙහි තියෙන වැදගත්කම සහ මොන්ටසෝරි ලදරු පාසලක් දරුවාට තෝරා ගැනීමේදී මොනවාද දෙමාපියන් හිතන්න ඕන දේවල්. ඇත්තටම අරුණි මොන්ටසෝරි එකක් කියලා කියන්නේ දරුවෙක්ගේ හැදියා ගොඩක් වෙලාවට දරුවාට ප්‍රැක්ටිකල් ලයිෆ් ඒ කියන්නේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් තුළින් දරුවාට ජීවිතේට මුහුණ දෙන්නේ කොහොමද කියන දේවල් තමයි අපි පෙන්වලා දෙන්නේ. අපිට කවදාකවත් දරුවෙකුට උගන්වන්න බෑ. මං හිතන්නේ අරුණි මං ගිය සතියේ වැඩසටහනේ කිව්වා දරුවෙකුට කොච්චර කණ්ඩ දුන්නත් වැඩන්නේ බුද්ධිය නැත්තම්. බුද්ධිය තිබිලා කණ්ඩක් දීලා හොඳින් හිතන්න බැරි නම් ඒ දරුවට පෞෂත්වයේ පොඩි ප්‍රශ්නයක් ඇති වෙනවා. එතකොටම කණ්ඩක් දීලා බුද්ධියක් දීලා හොඳින් හිතන්නත් පුරුදු කරලා සමාජයේ කට්ටියත් එක්ක ජීවත් වෙන දන්නේ නැත්නම් ඒ දරුවගේ පෞෂත්වයේ මූලික කොටස් ටිකවත් අඩුපාඩු ඇති වෙන්න පුළුවන්. ඉතින් මං හිතන විදිහට තමයි මොන්ටිසෝරි අධ්‍යාපන ක්‍රමයේදී ගොඩක් වෙලාවට අපි හුරු කරන්නේ දරුවාගේ ජීවිතේ තනියම ගොඩනගා ගන්න කොහොමද කියන එක. ඉතින් ඇත්තට ඒ එක්කම මේ ඇඟිලි තුනට පැන්සල දෙන්න කලින් අපි කොහොමද මේ මාංශ පේශි ලිහිල් කරන ක්‍රියාකාරකම්
කියලා දෙන්නේ. එතකොට අතර මේ කොලගිරින එක කොල ගුරි කරන එක විතරක් නෙමෙයි. මේ දරුවට කරන්න පුළුවන් බොහෝ ක්‍රියාකාරකම් තියෙනවා. ඉතින් මම හිතන්නේ අපි ඉදිරි සතිවලදී අපි ක්‍රියාකාරකම් අපි පින්තූර මාර්ගෙන් පෙන්නමු. එතකොට දෙමාපියන්ට දැනගන්න පුළුවන්. අතරම ගොඩක් වෙලාවට දෙමාපියෝ තෝරගන්නකොට පෙරපාසලක් හෝ මොන්ටිසූරි එකක් විශේෂයෙන් මොන්ටිසූරි එකක් නම් අවුරුදු දෙකමාරක් තුනක් අතර දරුවන්ට පුළුවන්. ඒ වගේම හතරක් අතර. ඒ තුන් දෙකමාරක් හතරක් අතර කාල සීමාව තුරද දරුවව හුරු කරන්නේ පෙරපාසල අධ්‍යාපන ක්‍රමයට. පෙරපාසල තුළින් අපි පුරුදු කරන්නේ දරුවෙක්ව විධිමත් පාසලට යන්න කලින් විනාඩි 5ක් 10ක් වගේ කාල සීමාවක් දරුවා කොහොමද එක තැන ඉඳගෙන ගුරුවරියත් සමග වැඩ කරන්න කියන එක. ඉතින් මේ දෙකේ වෙනස ගොඩක් අය දන්නේ නැහැ. දන්නේ දැනවත් වුණත් ඒ අය ඒක ක්‍රියාත්මක කරන්න කැමති නැහැ. අද ගොඩක් වෙලා තියෙන දෙමව්පියෝ තමයි ලදරු පාසල බලන්න ඉන්නේ. මොන්ටිසූරි එක හරි ප්‍රී ස්කූල් එක හරි මොන්ටිසූරි ප්‍රී ස්කූල් එක හරි බලන්නේ ඉන්නේ දෙමව්පියෝ තමයි. දරුවව අරගෙන ඉන්නේ නැහැ. ඒකට හේතුව තමයි දරුවන්ට වඩා හදිසිය තියෙන අම්මලා තාත්තලාට තමයි මේ පාසල දකින්නේ. හැබැයි මම නම් හැමදාම කියන දෙයක් තමයි දරුවෙක්ව පාසලකට දාන්න යනකොට දරුවව අරගෙන යන්න. ඒ දරුවා විනාඩි 5ක් 10ක් ඒ පරිසරෙත් එක්ක ඉන්නවා. ගුරුවරියත් දකින්නවා. නදුරු පාසලක් හෝ තෝරගන්නකොට දෙමාපියෝ දැග එකන් එන්න ඕනේ තමන්ගේ දරුවව. එතකොට තමයි දරුවා දකින්නේ මේ වගේ මේක කොයි වගේ පරිසරයක්ද, එයාගේ එයා සන්තෝෂයෙන් ඉන්නවද නැත්නම් ඇත්තම කියනවනම් ගොඩක් වෙලාවට එකපාරට දරුවව ඇතුළත් කිරීමේ දිනයට ගෙනල්ලා එකගෙන ඇවිල්ලා බාර දුන්නාම දරුවා පුළුවන් තරම් හයියෙන් අඬනවා. මොකද අම්මගේ මිදිලා එන පළවෙනි අවස්ථාව නිසා. ඉතින් එතෙන්දී අපි තීරුම් ගත යුතුයි මේ දරුවාට පරිසරය හුරු කරවන්න. ඒක මම කැමති, මං ඉල්ලා සිටිනවා දෙමාපියන්ගේ පුළුවන් නම් ලදරු පාසලකට දාන්න කලින් දවස් දෙක තුනක්වත් ලදරු පාසල ළඟට ගිහිල්ලා පොඩ්ඩක් ඒ තුළ සිද්ධ වෙන්නේ මොනවද කියන කණින් අහගෙන ඉන්න කියලා. මොකද අපේ පෙරපාසල් මොන්ටිසූරි ගුරුවරියකට හැකියාව තියෙන්නේ දරුවන් පස් දෙනෙකුට ඇහෙන්න වගේ කතා කරන්න. ඊට වඩා ශබ්දකින් කතා කරන්න අවස්ථාවක් දීලා නැහැ මේ ලදරු අධ්‍යාපන ශිෂ්‍යරේ. නමුත් මේ මෙතෙන්දී අපි කල්පනාකාරී විය යුතුයි. අද බොහෝ පෙරපාසල් වල ළමයි 30-40ට එක ටීචර් ඉන්නේ. ඉතින් මන් දන්නේ ඒක කොහොම කරගෙන යනවද කියලා. නමුත් ප්‍රමිතියක් ඇතුව අපිට පෙරපාසලක් මොන්ටිසූරියක් කරන්න පුළුවන් නම් ඒක තමයි වඩා හොඳ. ගොඩක් අය මොන්ටිසූරි අධ්‍යාපන ක්‍රමවේදය අපේ ලංකාවේ පිළිගන්න කැමති නැහැ. ඒකට හේතුව තමයි ඉතාලි භාෂාවෙන් මේ පටන් ගත්තේ කාසි දී බම්බිනි. ඒක ඉංග්‍රීසියට පරිවර්තනය කරපුවාම ෆස්ට් චිල්ඩ්‍රන්ස් හවුස්. ඒක සිංහලට පරිවර්තනය කරාම පළවෙනි ළමා නිවාස. ඉතින් ගොඩක් අය හිතනවා මේ ළමා නිවාස දරුවන්ට තමයි මේ අධ්‍යාපන ක්‍රමවේදය ආචාර්ය මරියම් මොන්ටිසූරි මැතිණිය හඳුන්වා දුන්නේ. ඒ වගේම ආබාධිත දරුවන්ට. එය වැරදි. ඇත්තටම මෙම ක්‍රමවේදය තුළ ගොඩාක් දරුවන්ගේ පෞෂ්‍ය වර්ධනය හදා ගැනීමේ ක්‍රමවේදයන් තියෙනවා. ඒක ගැන මං හිතන්නේ අපි ඉදිරියේදී ටිකින් ටික අපි කතා කරමු. ඔව්. ඉදිරියේදී අපි කතා කරන දඟ අර කිව්වා වගේ මේ විස්තරාත්මක ඒ වගේම රූප සටහනුත් එක්ක මේ පිළිබඳ ඉතාමත් හොඳින් අපිට පැහැදිලි කරන්න අවස්ථාව ලැබේ මේ විශේෂාංග ඉදිරි කතා බහ තුළදී. දැන් අර ඔබත් එක්ක සඳහන් කරා මේ පෙරපාසල අධ්‍යාපන තමයි මොන්ටසෝරි කියන කාරණාව මේ අධ්‍යාපනය පිළිබඳ යම්කිසි අන්දමේ නිකක් වෙනස් මානසිකත්වයකින් ඉන්නේ. ගොඩාක් අය ටිකක් අපිට හිතනවා සමාජයේ මේ වෙන සිද්ධ වෙන දේවල් සහ මොන්ටසෝරි කියන වචනය අපිට ඇහෙන තැන් දිහා බලද්දිත් මේ වචනයට සහ මේ මොන්ටසෝරි කියන දෙයට යම් කිසි ආකාරයේ සලකන විදිහ වෙනසක් තියෙනවා කියන කාරණාව. දැන් අපි දැකලා තිනවනේ අරෝෂ මහත්මිය විශේෂයෙන්ම මේ වැඩිහිටියෙක් නරක විදිහට හැසිරෙන අවස්ථාවකදී, වැරදි විදිහට හැසිරෙන අවස්ථාවේදී, වැරදි වචන භාවිතා කරන අවස්ථාවකදී, මේක අපි සාමාන්‍ය ජීවිතේ විතරක් නෙමෙයි අපේ මේ ඉහළ ප්‍රභූණ එකතුන තැන්වලදීත් අපි දැකලා තිනවා. ගොඩක් වෙලාට කියනවා මේ මොකද්ද මේ මොන්ටසෝරි වගේනේ වැඩ කරන්නේ. ඒතට ඒ තත්ත්වයට ඒ වගේ ඒ වචනේ මොන්ටසෝරි කියන වචනය එවැනි පහත් මට්ටමකට දාලා කතා කරන්න බොහෝ අයත් සමාජයේ පෙළඹිලා ඉන්නවා. මං හිතන්නේ ඔබත් මේ කාරණාව දැකලා අහලා ඇති මාත් එක්ක එකඟ වෙයි. ඇත්තටම බොහොමත්ම ස්තුතියි අරුණි මට මේ කාරණය ඉස්මතු කරලා දුන්නට. මම මේක බොහෝ මාධ්‍ය ජාලාවලින් මම බොහෝ විට මේ ගැන පැහැදිලි කරලා දීලා තියෙනවා. මොන්ටිසූරි කියන වචනයට ගරු කරන්න.
මොකද මොන්ටිසෝරි අධ්‍යාපන ක්‍රමවේදය සොයලා දුන්න කෙනාගේ නම තමයි ආචාර්ය මරියා මොන්ටිසෝරි මැතිණිය. ඉතින් එතකොට මේ නාමය සමහරක් කලර දැන් අපි දරුවෙක් අතින් අල්ලගෙන යනවා දකින්නකොට අම්මා කෙනෙක්ගෙන් අහන කොහෙද යන්නේ පුංචි ළමේ බෑග් එකක් උද්දාගෙන යන කොහෙද යන්නේ කියන්නේ මොන්ටිසෝරියට යනවා. මේ මොකද්ද මොන්ටිසෝරිය කියන්නේ? ඊට පස්සේ ඔබතුමිය කිව්වා වගේ ප්‍රගු වරුන් පවා මේ වචනය පොඩ්ඩක් ඇත්තම් කියන මොන්ටිසෝරි වැඩ කරනවා. මොකද්ද මේ මොන්ටිසෝරි කියන්නේ? ඉතින් මං හිතන්නේ ඔබතුමිය ගෙනාවු මේ කාරණය පැහැදිලි කරොත් ලදුරු අධ්‍යාපනයේ සොයලා දුන්නේ මොන්ටිසෝරි අධ්‍යාපන ක්‍රමයේ සොයලා දුන්නේ ආචාර්ය මරියා මොන්ටිසෝරි මැතිණිය. එතුමියට මේ ලදුරු අධ්‍යාපනයේ සොයලා දුන්නට අපි හැම වෙලේම ගරු කළ යුතුයි. මොකද ඒ පෞෂත්වය වෙන අධ්‍යාපන ක්‍රමවේදයකින්ට වඩා දරුවන්ට සුදුසුයි කියලා ලෝකෙම පිළි අරන් තියෙනවා. ශ්‍රී ලංකාවේ විතරයි මෙය පිළිගන්න අකමැති. ඒකට හේතුව තමයි මේ මොන්ටිසෝරි කියන වචනේ තේරුම දන්නේ නැතිකම. ඒකනේ ඔය ප්‍රගුවරුන් ඒක පාවිච්චි කරන්නේ පොඩ්ඩක් නැත්තම් මොන්ටිසෝරි හරියට අධ්‍යාපනය. මොන්ටිසෝරි අධ්‍යාපනය හරියට ඉගෙන ගත්ත. හරියට ඒ මාර්ගයේ ගිය ටීචර් කෙනෙක් ඒ මාර්ගයේ ගිය දරුවෙක් කිසි දවසක වැරදි කරන්නේ නැහැ. ඒ දරුවා ක්‍රමානුකූලව තමයි ඒ ක්‍රමවේදය තුළින් පෞෂත්වය තමන් ඉගෙන ගත්ත තමන් දකිනදී ගෙදරට ගිහිල්ලා අම්මලා තාත්තට උගන්වන්න තරම් මේ මොන්ටිසෝරි අධ්‍යාපනයේ ක්‍රමය ප්‍රබලයි. ඒක නිසා බොහොම ආදරෙන් කරුණාවෙන් ඉල්ලා සිටිනවා මේ මොන්ටිසෝරි වචනයට ගරු කරන්න මින් පස්සේවත්. මොකද මන් දන්නා මං විතරක් නෙමෙයි මේ මොන්ටිසෝරි අධ්‍යාපනයට ආදරේ මොන්ටිසෝරි ක්‍රමවේදය ගැන නිවැරදිව දන්නා හැමෝම ආදරේ දුකෙන් ඉන්නේ මේ වචනේ මෙහෙම පාවිච්චි කරන. ඒක නිසා අරුණි බොහොම ස්තුතියි ඔබතුමියට. ඒ වගේම සියතටත් බොහොම ස්තුතියි මේ කාරණේ මතු කරාට. බොහොම ස්තුතියි. ඔව් දැන් මේ ගැන කතා කරද්දී විශේෂයෙන්ම දැන් ඔබ කිව්වා මේ දරුවාගේ පෞරුෂත්වය කොහොමද මොන්ටිසෝරි නැත්නම් පෙරපාසල් අධ්‍යාපනය තුළින් ගොඩනගන්නේ කියන කාරණේ. දැන් අපි ඒක ටිකක් පැහැදිලි කරමු. පුංචි වෙලාවක් තියෙනවා උත්සාහ කරමු අපි යම් පැහැදිලි කිරීමක් කරන්න. ගොඩක් වෙලාවට දැන් දෙමාපියෝ මේ කාරණේ පිළිබඳ හිතන්නේ නැහැනේ. පෞරුෂත්වය පිළිබඳ දරුවාට ඇති දෙයක් මොන්ටිසෝරියක් පෙරපාසල් තුළින් තියෙනවද කියන කාරණේ පැහැදිලි කරමු. ඇත්තටම මොන්ටිසෝරියකට දරුවෙක් ආවම ඒ වගේම පෙරපාසල් අධ්‍යාපන ක්‍රමවේදය විතරක් කරන අයත් ඉන්නවා මේ අපේ රටේ. නමුත් වෙන රටවල නම් මොන්ටිසෝරි අධ්‍යාපන ක්‍රමවේදයෙන් තමයි මුල්ලාමාවිය සංවර්ධනය කියලා කියන්නේ. ඒක තමයි. ඉතින් එවැනි අධ්‍යාපන ක්‍රමවේදයක් සාර්ථකව ලෙස කරන ක්‍රමවේදයන් තුළින් දරුවෙකුට පෞෂත්වය හැදෙනවා කියලා කියන්නේ ඒ දරුවා තනියම තම තමන්ගේ වැඩ කරන්න හුරු වෙනවා මේ මොන්ටිසෝරි අධ්‍යාපන ක්‍රමවේදේ. ඒ වගේම අනිත් කෙනාට ගරු කරන්න තවත් දරුවෙක් තමන් වැඩ ඉවරනකල් බලන් ඉඳලා ඒ වැඩේ නැවත බාර ගන්න. ඒ වගේම බඩුවක් ගත්තොත් ඒතන නැවත තියන්න. ওই වගේ පුංචි පුංචි දේවල් ප්‍රැක්ටිකල් ලයිෆ් එකෙන් ප්‍රායෝගික ක්‍රියාකාරකම් තුලින් ඕන් ඉගෙන ගන්නවා. අඩුම ගානේ මේ මං හිතන්නේ ගොඩක් ටීචර්ස්ලාගේ ක්‍රමවේදයක් තමයි මේ රවුම ඇතුලේ විතරක් පාඩ කරන්න කියන්නේ මේක තමයි. නමුත් මේ රවුම ඇතුලේ පාඩ කරන්න මේ කීපයක් දෙන්න ඕනේ රවුම. පළවෙනි දවසේ කුරුටු ගායි, දෙවෙනි දවසේ තව චුට්ටක් හදයි, ඒ වගේ හතරක් පහක් දුන්නහම තමයි මේ සර්කල් එක ඇතුලේ දරුවාට නිවැරදිව පාඩ කරන්න හැකියාව ලැබෙන්නේ. ඒක හේතුව තමයි දරුවාම තේරුම් ගන්නවා මේක දැන් ඔන්න දැන් මං හරි ඒ සර්කල් එකක් ඇතුලේ මේ පාඩ කරන එක නෙමේ දරුවගේ සංවර්ධනය කියලා කියන්නේ. නමුත් දරුවා තේරුම් දරුවාගේ ඇසින් දැකලා දරුවා තේරුම් ගන්න කියන්නේ පරිසරයේ තුරින් අපි තුමු කොළපාට දරුවෙකුට ගන්නන්න අවස්ථාවයක් නැහැ. ඒගොල්ලෝ කොළපාට එනකොට යනකොට ගස්සලා දකිනවා. එතකොට ඇත්තටම මම තව දෙයක් තමයි ගොඩක් වෙලාවට අපේ පාසල්වල යුනිෆෝම් එකක් තියෙන්නේ පිට තැනකට යනකොට අඳින්න විතරයි. ඒකට හේතුව තමයි දරුවෙක් දැන් අවුරුදු දෙකහමාරෙන් තුනෙන් පටන් ගන්න ඔය නිල ඇඳුම ඉවර කරන්නේ වසර 13දී. ඉතින් ඒක නිසා මේ අර දවස ගානේ පාට පාට ඇඳුම් අමාරුයි තමයි. සමහර දෙමාපියන්ට දවස ගානේ අලුත් ඇඳුම් අවශ්‍ය නැහැ. තියෙන එක හරි හොදලා එව්වත් ප්‍රශ්නයක් නැහැ. අර ඒ දවසේ එනකොට දැන් අද ඔයා රතු පාට එකක් ඇඳ. අද
තැඹිලි පාට එකක් ගැන ඒගොල්ලන්ගේ විහිංම ඒගොල්ලෝ පරිසරය තුරින් යමක් ඉගෙන ගන්න. ඉගෙන ගැනීම සහ ඒ දේවල් අවබෝධ කර ගැනීම අන්තර ගැනීම මේ කාරණේ හරි වැදගත් කතා කරමු. අපි සතිවලදී කතා කරන බොහෝ දේවල් ඉතුරු කරගෙන තමයි අද කතා බහ නතර කරන්නේ. මොකද ගොඩක් වෙලාවට මේ මව්වරුන් අර දඟකාර දරුවෙක් ඉන්නවා නම් පැය දෙකක තුනක කාලයක් ඒ දරුවන්ගේ මිදීමට මොන්ඩසෝරේකට පෙරපාසලකට යවන අයත් අපි දැකලා තියෙනවා. හැබැයි එතනින් එහාට ගිහිල්ලා දරුවාගේ මේ පූර්ව ළමව්‍ය සංවර්ධනය කොහොමද මොන්ඩසෝරියක් පෙරපාසලක් තුළ සිදු වෙන්නේ කියන කාරණය ඉතාමත් පැහැදිලිව අපි කතා බහ කරන්න බලාපොරොත්තු දිකින් දිකට ඡායාරූප සහ ප්‍රායෝගික ක්‍රියාකාරකම් එක්කම ඉදිරියේදී අපි දුරකථන අංකය මතක් කරන ඔබට පුළුවන් මෙතුමිය සම්බන්ධ කරගන්න පෙරපාසල පිළිබඳ විස්තර වගේම යම්කිසි දරුවා පිළිබඳ යමක් දැනගන්න අවශ්‍ය නම් 0777 45 25 76 තමයි දුරකථන අංකය. අපි ස්තුතිවන්ත වෙනවා ලිබර්ටි ලංකා ජාත්‍යන්තර මොන්ටසෝරි පෙරපාසල් ගුරු පුහුණු ආයතනයේ අධ්‍යක්ෂික අරෝෂා බක්කසිල්ලා මහත්මිය. එහෙනම් අපි ලබන අගරුවාදාවේ මුණ ගැහෙමු. ස්තුතියවට අයිබෝන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.